තාමත් ඔයා Fiverr එකේ රෙජිස්ටර් වෙලා නැත්නම් ඔයාලට මුලින්ම කරන්න තියෙන්නේ ඔයාගේ browser එක open කරලා ඉවර වෙලා www.fiverr.com කියන වෙබ්සයිට් එකට යන්න. මේ වෙනකොට ඔයා රෙජිස්ටර් වෙලා ඉන්න කෙනෙක් නම් ඔයාට පුළුවන් මෙතන තියෙන sign in option එක පාවිච්චි කරලා site එකට log වෙන්න. මම මුලින්ම course එක යන නිසා මම මුලින්ම බලාපොරොත්තු වෙනවා join වෙන තැන ඉඳන්ම කියලා දෙන්න. right. අපි දැන් ඉන්නේ fiverr.com කියන site එකේ. මෙතන අපිට පුළුවන් දකුණු අත පැත්තේ උඩම බලා ගන්න join කියලා බටන් එකක්. අපි ඒක උඩ ක්ලික් කරාට පස්සේ අපිට Fiverr එකට sign up වෙන්න පුළුවන් options තුනක් එනවා. එකක් තමයි Facebook එකෙන් අපිට Fiverr එකට sign up වෙන්නත් පුළුවන්. අපේ Google account එක පාවිච්චි කරලා අපිට Fiverr එකට sign up වෙන්නත් පුළුවන්. ඒ වගේම අපේ Apple account එක පාවිච්චි කරලා අපිට Fiverr එකට sign up වෙන්නත් පුළුවන්. ඒත් අපි seller කෙනෙක් විදිහට Fiverr එකේ දිගටම වැඩ කරන්න බලාපොරොත්තු වෙන නිසා මම ඔයාලට recommend කරනවා නිතරම ඔයාලගේ email එකත් එක්ක තියෙන ගනුදෙනු නිතරම පවත්වා ගන්න කියලා. ඒ නිසා අපි අපේ email එක යොදාගෙන Fiverr එකට register වෙමු. right. දැන් ඔයාලට තියෙන්නේ ඔයාලගේ email එක මෙතන enter your email කියන box එකට type කරන්න. right. ඊළඟට අපි මෙතන continue කියන option එක press කරනවා. right. දැන් අපිට Fiverr එකට username එකක් use කරගන්න ඕන වෙනවා. අපි හොඳට මතක තියාගන්න ඕනේ අපි username එකක් පාවිච්චි කරනකොට අපි professionally Fiverr එකේ දිගටම sell කරන්න බලාපොරොත්තු වෙන නිසා සාමාන්‍යයෙන් අපි ඉස්සරේ Facebook එකේ පාවිච්චි කරා වගේ Roxmax වගේ කැලලතු එක්ක තමන්ගේ නම හෝ තමන් නිර්මාණය කරන්න හිතාගෙන ඉන්න brand එකේ name එකට අදාළව උදාහරණයක් විදිහට ඔයා graphic කරන කෙනෙක් නම් ඒ graphic ආශ්‍රිතව යන නමක් හෝ web design කරන කෙනෙක් නම් ඒ හා ආශ්‍රිතව යන නමක් ඒ වගේ දෙයක් තමයි අපි මෙතනට පාවිච්චි කරන්නේ. right. මම සාමාන්‍යයෙන් මම මේ නිශ්චය එකේදී බලාපොරොත්තු වෙනවාට graphic ගැන පොඩ්ඩක් වැඩි අවධානයක් යොමු කරන්න. ඒ නිසා මම graphic වලට සාපේක්ෂ නමක් මෙතන පාවිච්චි කරනවා. මම මෙතන username එක දැන් type කරනවා. right. මගේ username එක හරි username එක මෙතන type කරාට පස්සේ ඒ username එක available නම් මෙන්න මෙතන මේ වගේ හරි ලකුණක් වැටෙනවා කොළ පාටින් ටික් එකක්. ඊළඟට අපේ password එක අපි පාවිච්චි කරන්න ඕනේ. password එක අපි දාන්න ඕනේ. මේ password එක characters 8ක් long වෙන්න ඕනේ. ඒ වගේම තමයි simple capital letters combined වෙන්න ඕනේ සහ numbers combined වෙන්න ඕනේ. මේ වගේ security terms Fiverr එකෙන් අපිට හඳුන්වලා දීලා තියෙන්නේ මොකද Fiverr එක තුල නිතරම payments වෙන නිසා අපේ සහ Fiverr එකේ දෙකේම ආරක්ෂාවට. right. අපි මෙතන අපේ password එක දාගන්නවා. හොඳට මතක තියාගන්න මේ password එක ඔයාලා නිතරම කොහේ හරි save කරලා හෝ Tamanට මතක හිටින තැනක තියාගන්න. මොකද නිතරම අපි මේ password එක මාරු කරන්න බලාපොරොත්තු වෙන්නේ නැහැ. ඊට පස්සේ අපි මේ join කියන button එක උඩ ඔබනවා. right. මේ තියෙන්නේ අපි Fiverr එකේ මුලින්ම register වුණාට පස්සේ අපිට Fiverr එකේ මුලින්ම එන interface එක. අපි මුලින්ම Fiverr එක ඇතුළට register වුණාට පස්සේ අපි කරගන්න ඕනේ අපේ email එක verify කරගන්න එක. අපි Fiverr එකට log වුණාට පස්සේ register වුණාට පස්සේ මෙන්න මේ වගේ check box එකක් උඩින් එනවා. you need to activate your account කියලා. so එතකොට අපිට පුළුවන් අපේ email එකට log වෙලා දැන් මේ වෙනකොට මෙයාලා අපේ email එකට verification link එකක් එවලා තියෙන්නේ. අපිට පුළුවන් අපේ email එකට log වෙලා මේ verification link එක උඩ click කරලා Fiverr එක verify කරගන්න. right. ඔයාගේ email එකට මේ වෙනකොට ඔයාලට activation email එකක් ලැබෙලා ඇති මේ වගේ. ඒක උඩ අපි click කරනවා. right. අපිට email එක activate කරන්න අපේ account එක activate කරන්න තියෙන හරි සරල දෙයක්. අපි click කරන්න ඕනේ මෙන්න මේ activate your account කියන button එක උඩ. right. අපේ Fiverr එක දැන් successfully activated වෙලා තියෙන්නේ. හරි. අපි දැන් සාර්ථකව Fiverr එකේ register වෙලා ඉවරයි. අපි අපේ ඊළඟ වීඩියෝ එකෙන් කතා කරනවා කොහොමද buyer කෙනෙක්ට අපේ gig එක පේන්නේ සහ ඒ gig එක ඇතුලේ තියෙන්නේ මොනවද? ඒ gig එක කොහොමද අපි buyer කෙනෙක්ගෙන් sale එකක් එන විදිහට gig එක හදාගන්නේ වගේ දේවල් අපි ඊළඟ lesson එකෙන් කතා කරමු.